අයිබන් ඔයගොල්ලෝ හැමෝටම අද මම ගොඩක් දවස් ඉඳලා කරන්න හිටපු ලෙසන් එකක් අද මම අරගෙන ආවේ. මේකේ මේ ද කියන එක පාවිච්චි කරන හැටි තමයි මම මේ කියලා දෙන්නේ. මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන එකක්. ඉතින් මේ කතා කරන්න ඉගෙන ගන්න අයටයි ග්‍රැමර් ඉගෙන ගන්න අයට හැමෝටම ඉතාම වැදගත් වෙන එකක් තමයි මේක. ඉතින් හැමතිස්සෙම ඇහෙන වචනයක් තමයි මේ ද කියන එක. ඉතින් අපි බලමු මේකේ අපිට පාවිච්චි කරන්න තියෙන්නේ මොන විදියකටද කියලා. right දැන් අපි දැන් ඉස්සෙල්ලම බලමු කියන එක. දැන් කියන එක මම කියලා දීලා දෙනවා. කියන්නේ මොනවා හරි එකක් දෙයක් කියලා අදහස් තමයි. දැන් මම eat a mango කියලා කිව්වොත් a mango කියන්නේ අඹ ගෙඩියක් කියලා. mango කියන්නේ අඹ ගෙඩියනේ. එතකොට a mango කියලා කියන්නේ අඹ ගෙඩියක් කියන එක. හරි. the mango කියන්නේ අඹ ගෙඩිය කියන එක. එතකොට යම් කීයක් නිශ්චිතව සඳහන් කරනකොට the කියන එක තමයි දාන්නේ. යම් කීයක් පළවෙනි වතාවට කියනකොට කියන එක දානවා. දැන් පළවෙනි වතාවට කියනකොට විතරක්ම කියලා ගන්නත් බෑ. සාමාන්‍යයෙන් පළවෙනි වතාවට කියද්දී දැන් ඒක ඒ කියන්නේ ඒ තියෙන අවස්ථාවට අපි දැන් මේ කතා කරන අඹ ගෙඩිය දැන් කවුරුත් දන්නේ නැහැනේ. එතකොට අඹ ගෙඩියක් නික විශේෂිත අඹ ගෙඩියක් නෙමෙයි. ඉතින් එතකොට අපි කියලා කියන විශේෂයක් නැහැනේ. අඹ ගෙඩියක් කියලා කියනවා. දැන් මම ඒතකොට eat a mango කියන අදහසනේ අඹ ගෙඩියක් කන්න කියන එක. right. දැන් ඒක මොන අඹ ගෙඩියක්ද කියන එක ගැන මෙතන අදහසක් නැහැ. right. eat the mango කියන්නේ අඹ ගෙඩිය කන්න. එක්කෝ අඹ ගෙඩියක් ගෙනල්ලා තියෙනවා. එහෙම නැත්නම් එකක් හරි පේන්න තියෙනවා. නැත්නම් ඒක දීලා තියෙනවා. එහෙම නැත්නම් ඒක කොතන හරි තියෙන තැන දන්නවා. ඉතින් එහෙම විශේෂිත නිශ්චිතව කියනවා නම් අඹ ගෙඩිය දැන් නිශ්චිතයි. එහෙම කියනවා the mango කියලා තමයි කියන්නේ. හරිද? open a door. දැන් අපි ගෙදරදී වගේ කිව්වොත් open a door කිව්වොත් ඒක එච්චර වැඩක් නැහැ. එච්චර මේ සාර්ථක නැහැ. මොකද open a door කියලා දොරක් අරින්න කියන එක. a door කියන්නේ දොරක්නේ. එතකොට මොන දොරද කියන එක ගැන අදහසක් නැහැ. දොරක් මොකක් හරි දොර. open a door. දැන් අපි ගෙදරදී වගේ සාමාන්‍යයෙන් කියන්නේ open the door කියලා. ඉතින් දොර කිව්වහම මොන දොරද කියලා දන්නවනේ. දැන් ගෙදර දොර අරින්න ගියවහම මොන දොරද කියන එක කියන කෙනක් දන්නවා, අහන කෙනක් දන්නවා. බොහෝ දුර දැන් අහන කෙනා දන්නවා කියලා අපි හිතනවා නම් අපි නිශ්චිතව කියනවා. එයා දන්නවනේ දොර කිව්වා. මගේ ගෙදර දොර. right. ඒක තමයි the door කියලා කියන්නේ. right. right. write a letter. write a letter කියන්නේ ලියුමක් ලියන්න. a letter කියන්නේ ලියුමක් කියන එකයි. ලියුම කියන එක නෙමෙයි. දැන් the letter කියලා කිව්වොත් ඒ කියන්නේ ලියුම. හරිද? write the letter. write the letter කියන්නේ ලියුම ලියන්න. එතකොට අපි දන්නවා නිශ්චිත වශයෙන් තමයි දැන් මේ කියන්නේ. එක්කෝ ලියුමක් ලියන්න තියෙනවා ඒ ලියපු නැති. දැන් මොකක් හරි ලියුමක් තියෙනවා ලියන්න. ඒ ලියුම දැන් විශේෂ නිශ්චිතව අපි දන්නවා. ඒ වෙලාවට තමයි අපි write the letter කියලා කියන්නේ. right. දැන් answer a phone. answer a phone කියලා කියන්නේ ෆෝන් එකක් ආන්සර් කරන්න. ඉතින් හිතන්න ෆෝන් දෙක තුනක් තියෙනවා. ඔයින් මොකක් හරි එකක් ආන්සර් කරන්න කියනවා වගේ. දැන් ගෙදරදී වගේ හරි නැත්තම් සාමාන්‍ය කෙනෙකුට ෆෝන් එක ආන්සර් කරන්න කිව්වොත් අපි answer a phone කියන්නේ නැහැ. අපි answer the phone කියලා තමයි කියන්නේ. මොකද ෆෝන් එක නිශ්චිත වශයෙන් දන්නවනේ. ඉතින් කෙනෙක්ට තියෙන ෆෝන් එක අපි දන්නවනේ. එයාගේ ෆෝන් එක. දැන් මම කාටද කියනවා answer the phone කියන්නේ එයාගේ ෆෝන් එක. ඒතර අපි අදහස් කරන්නේ නිශ්චිත වශයෙන්. එහෙම නැත්නම් දැන් මේ වෙලාවේ ෆෝන් එකක් ඔන්න කාගේ රින් වෙනවා කියමුකෝ. දැන් අපි කියනවා අපි එහෙම වුණොත් කියන්නේ answer a phone කියන්නේ. දැන් අපි දන්නවනේ ෆෝන් එක රින් වෙනවා කියන්නේ ඒ ෆෝන් එක තමයි කියන්නේ. ඒතර ඒක නිශ්චිත වශයෙන් කියන්නේ. ඒකින්ද answer the phone කියලා තමයි කියන්නේ. right. දැන් give me a key. a key කියන්නේ යතුරක්. key කියන්නේ යතුරනේ. give me a key කියලා කියන්නේ යතුරක් දෙන්න. හරිද? මොන යතුරද කියන එක ගැන මෙතනදී අදහස් වෙන්නේ. right. මොකක් හරි යතුරක් කියන එක තමයි දැන්. a key කියන්නේ තේරෙනවනේ එතනින්ම අවිනිශ්චිතයි. දැන් give me the key. give me the key කියලා අපි කාටද කියනවනම් එතනදී යතුර නිශ්චිතයි. එක්කෝ මගේ යතුරු. නැත්තම් ඒක එයාගේ යතුරු. කොහොම වුණත් නිශ්චිතයි. එක්කෝ මේ අපේ වාහනේ යතුරු. නැත්තම් මගේ ගෙදර යතුරු. එහෙම නැත්තම් මගේ රූම් එකේ යතුරු මොකක් හරි. ඒතර give me the key කිව්වහම ඒක අපිට අදාළ යතුරක්. මට අදාළ. ඒ කියන්නේ යතුරු කියන්නේ නිශ්චිතයි. ඒක නිශ්චිත වශයෙන් කියනනම් ඔයාලට කියන්න දෙන්නේ give me the key කියලා තමයි. right. දැන් කවුරු හරි අපිට එයාගේ වාහනේ අපි ඉල්ල ගන්නවා නම් දැන් හිතනවා යතුරක් තියලනවා කියලා. ඒතර give me a key කියන්නේ මොකක් හරි කීයකින් ඒක මේ ඔන් කරන්න බෑ. give me the key කියලා තමයි ඒතර කියන්නේ. ask a teacher. ask කියන්නේ අහන්න කියන එක. right. a teacher කියන්නේ ටීචර් කෙනෙක්. ඒතර ask a teacher කියන්නේ ටීචර් කෙනෙක්ගෙන් අහන්න කියන එක. right. ඒතර ටීචර් කෙනෙක්ගෙන් අහන්න, ගුරුවරයෙක්ගෙන් අහන්න කියන එක.
දැන් අපි ask the teacher කිව්වොත් එහෙනම් ගුරුවරයාගෙන් අහන්න. එතකොට නිශ්චිතයි. මොන ගුරුවරයාද කියන එක එතන නිශ්චිතයි. එයාගේ ඒ අහන කෙනා දන්නවා ඒ දැන් අපි කාට හරි එක කියනවනේ. එයා දන්නවා මේක මොකක්ද කියන එක. මොන ටීචර්ද කියන එක එයා දන්නවා. මමත් දන්නවා. එහෙනම් තමයි ask the teacher කියලා කියන්නේ. write an exam. write an exam කියලා කියන්නේ exam එකක් ලියන්න කියන එක. දැන් ඒක මොන exam එකද කියන එක එතන සඳහන් නැහැ. right. write an දැන් ඔයගලන්ට සමහරට කල්පනා කරන n දාන්න මොකක්ද කියලා. n කියලා කියන්නේ මෙහෙම. කියන එකම තමයි මේක ඕනනම් ඔයගොල්ලෝ පොඩ්ඩක් n කියන එකේ මගේ පළවෙනි ලෙසන් එකේ ඒ වීඩියෝ එකත් පොඩ්ඩක් බලන්න. මේ මම එකක් දාලා තියෙනවා. ඒ link එක මම මේකේ දාන්නම්. ඉතින් n exam කියන්නේ මොකක් හරි exam එක exam එකක් කියන එක. exam කියන එකම තමයි මෙතන දාන්න නැතුව n දාන්න හේතුවක් තියෙන තමයි අපි මෙතනදී කියන වචනේ vowel sound එකකින් පටන් ගන්නවා නම් මෙන්න මේ වචනේ පටන් ගන්නවා නම් vowel sound එකකින්. හරිද? vowel sound එකකින් පටන් ගන්නවා නම් අපි ඒ අවස්ථාවේදී දාන්නේ එතෙන්ට n තමයි දාන්නේ. හරිද? දැන් හිතන්න ඕන apple කියලා අපි කියන්නේ an apple කියලා තමයි කියන්නේ. orange කියන්නේ an orange කියලා තමයි කියන්නේ. ඒක අර කියවද්දි ලේසියට. එතකොට ඔයගොල්ලන්ට ඒක මම හිතනවා තේරෙයි කියලා. n කියන දැන් කාට හරි උතන n වෙනකොට දැම්මුණා කියමු වැරදිලා. ඒක එච්චර හිතන්න එපා කමන්නේ. right. ඒක මුල් කාලෙදී ඒක වැරදුනාට කමන්නේ නැහැ. දැන් මේ the කියන එකයි කියන එකයි කොහොමද එන්නේ කියන එක මතක තියාගන්න. the කියන්නේ the කියන එක කියන එකයි මතක තියාගන්න. n කියන්නේ දෙකම එකයි. n කියන්නේ කියන එකම තමයි. වෙනසකට තියෙන සමහර අවස්ථාවල මේ අපි පටන් ගන්න මේ noun එක vowel sound එකකින් පටන් ගන්නකොට n දානවා දාන්න නැතුව. apple එහෙම කියන්නේ an apple කිය තමයි කියන්නේ. හරිද? ඊළඟට බලමු දැන් write the exam. write the exam කිව්වම exam එක ලියන්න. විභාගය year ලියන්න. දැන් එතකොට දැන් ඒගොල්ලෝ දන්නවා මොන exam එකද කියලා. හරි අපි කතා කරන අය දන්නවා. නිශ්චිතව දන්නවා මොන exam එකද කියලා. ඒ වෙලාවට තමයි write the exam කියලා කියන්නේ. විභාගය year ලියන්න. දැන් සිංහලෙන් වුණත් වෙන විභාගයක් ලියන්න කියන එක වෙනයි. විභාගය year ලියන්න කියන එක වෙනයි. විභාගය ලියන්න කියලා කියන්නේ දැනගෙනනේ. let's clean a house. දැන් let's clean a house කියන්නේ ගෙයක් ක්ලීන් කරමු කියන එකයි. දැන් අපි අපේ ගේ ගැන කතා කරනවා නම් අපි let's clean a house කියන එක තේරුම් ගන්නෑ. right? මොකද ගෙයක් ක්ලීන් කරමු කියන්නේ අපිට ගෙවල් ගොඩක් තියෙන්න වෙනවා. right? ගෙවල් ගොඩක් තියෙන ඒ මොකක් හරි එකක් ක්ලීන් කරමු වගේ අදහස් තමයි let's clean a house කියන්නේ. a house කියන්නේ ගෙයක්නේ. let's clean the house කිව්වොත් එහෙම ගෙය. හරිද? නිවස ක්ලීන් කරමු කියන එක. එතකොට මේ එතනදී දැන් අපි දන්නවා මොන ගේද කියන එක. ඒක තමයි let's clean the house කියලා කියන්නේ. the house කියන්නේ ගෙය, නිවස කියන එක. දැන් a house කියන්නේ නිවසක් කියන එක. this is a boy. this is a boy කියන්නේ මේ ඉන්නේ කොල්ලෙක් කියන එක. හරිද? දැන් this is the boy. එහෙම කිව්වොත් දැන් අතන මේ ඉන්නේ කොල්ලා කියන එක. හරිද? දැන් අපිට කියන්න ඕන මේ මෙන්න මෙයා තමයි කොල්ලා කියලා. එහෙම වුණොත් අපිට කියන්න තියෙන්නේ this is the boy කියලා. මොකද දැන් දන්නවනේ. නිශ්චිත වශයෙන් කියන්නේ this is a boy කියලා නෙමෙයි. එතකොට කියන්නේ. this is a car. this is a car කියන්නේ මේක කාර් එකක් කියන එක. this is the car කිව්වොත් එහෙම මෙන්න කාර් එක. මේක තමයි කාර් එක කියන එක තමයි අදහස් වෙන්නේ. මේක තමයි අර කාර් එක. එහෙම කියන්නේ මොකක් හරි කාර් එක දන්නවා. right. අපි තුමු දැන් කෝල් එකක් දීලා කායෙන් හරි යවුවා කාර් එකක් තියෙනවා කියලා බලන්න දැන් ආපුවාම ඊට පස්සේ එතෙන්ට ගියා එයා කියනවා මේ this is the car කියලා. මොකද දැන් අපි දන්නවනේ කලින් කතා කරලා තියෙනවනේ කාර් එක කියන්නේ. දැන් බලනකොට එයා කියනවා මේ this is the car. so this is the car කියලා තමයි කියන්නේ. so the car කියලා තමයි කියන්නේ. මේ මෙන්න මේක තමයි කාර් එක කියන්නේ. right. go to the office. දැන් go to the office කියන එක ඔෆිස් එකට යන්න. දැන් අපි කාට හරි go to an office කියලා වැඩක් නැහැ නේද? එයා වැඩ කරනවා නම් එයාට කියන්නේ go to the office. එයාගේ ඔෆිස් එක දන්නවනේ. so go to the office කියලා තමයි කියන්නේ. so the office කියන්නේ නිශ්චිතයි. write the exam කියන්නේ exam එක ලියන්න. විභාගය ලියන්න. ඒක නිශ්චිතයි. color the picture. color the picture කියන්නේ picture එක color කරන්න. අපි ළමයිට picture එකක් දීලා ඒක color කරන්න කියලා කිව්වොත් අපි කියන්නේ color a picture කියලා නෙවෙයි. ඒතකොට ඉතින් කොහොමත් එතන එක picture එකක් තියෙන්නේ. ඒක නේද දන්නවනේ කවුද මොකද්ද picture එක කියලා නිශ්චිතයි. එහෙනම් ඉතින් color the picture කියන එක තමයි කියන්නේ. right. look at the board. දැන් සාමාන්‍යයෙන් අපි උගන්වනවා නම් ක්ලාස් එකේ බෝඩ් එකක් තියෙනවනේ. ඒතර එක බෝඩ් එකයි තියෙන්නේ. right. එතකොට ඒක දන්නව මොන බෝඩ් එකද කියන එක හැමෝම දන්නවා. එතකොට look at the board කියලා තමයි කියන්නේ. look at a board කියන එක එතන වැඩක් නැහැ. එහෙම තේරුමක් නැහැ. මොකද බෝඩ් එකක් දිහා බලන්න එතන බෝඩ් ගොඩාක් නැහැ. ඒ මොකක් කර එකක් දිහා බලන්න. එහෙම බලලා වැඩක් නැහැ. ඒ look at the board කියන එක තමයි එතනදී කියවන්න ඕනේ. read the sentence. අපි හිතමු දැන්
බෝඩ් එකේ සෙන්ටෙන්ස් එකක් ලියලා තියෙනවා කියලා වාක්‍ය ලියලා තියෙනවා. ඒතකොට ඒක බලලා දැන් කාට ළමයට කියනවා මේ සෙන්ටෙන්ස් එක කියවන්න කිව්වොත් read the sentence කියලා තමයි කියන්නේ. read a sentence කියන එක එතන වැඩක් වෙන්නේ නැහැ. මොකද කොහොමවත් එතන තියෙන sentence එක කවුරුත් දන්නවනේ මොකක්ද කියලා නිශ්චිතයි. ඒතකොට read the sentence කියන එක තමයි කියන්නේ. right දැන් කාට ළමයි කාටක පෑන ගන්න. පෑන ගන්න කිව්වොත් take the pen කියන එක තමයි කියන්නේ. right මොකද එයා දන්නවනේ ඉතින් මොන පෑනද කියලා. ලියන පෑන දැන්. take a pen කියන්නේ මොකක් හරි පෑනක් ගන්න කියන එක. right එතකොට දැන් මේ සමහර අවස්ථාවල මොනවා හරි දේවල් එකක් විතරක් තියෙනකොට කොහේ හරි තියෙන්නේ ඒ දේෙන් ඒක විතරයි. ඒ වගේ වුණාම අනිවාර්යෙන් ද තමයි දාන්නේ. හරි. දැන් අපි දන්න විදිහට දැන් හඳ ද මූන් කියලා කියන්නේ අපේ හඳවල් ගොඩක් නේ එක හඳයි තියෙන්නේ. ද මූන් කියන එක තමයි කියන්නේ. මොකද හඳ කිව්වොත් කවුරුත් දන්නවා ඉතින් මොන හඳද කියලා. ද සන් කියලා තමයි කියන්නේ හඳ ඉරට. ඒතකොට ද සන් කියන්නේ ඉතින් ඉර කියන එක ඕන කෙනෙක් දන්නවා. මොන ඉරද කිව්වහම කියන්න දෙයක් නැහැ. එක ඉරේදී කවුරුත් දන්නවා කොයි ඉරද කියලා. the earth කියන්නේත් එහෙම. the earth කියන්නේ මේ පොළොව පෘථිවිය කියන්නේ. මේ පොළොව මහ පොළොව earth එක. the earth කියලා තමයි එතකොට ඒකටත් කියන්න පුළුවන් මේ. look at the moon. දැන් අපි හඳ දිහා බලනකොට look at the moon කියන එක තමයි කියන්නේ. look at a moon කියන එක තේරුමක් නැහැ. moons ගොඩක් නැහැ. don't look at the sun. කියන්නේ බලන්න එපා ඉර දිහා. හරි. ඒතකොට the sun කියන එක තමයි කියන්නේ. protect the earth. protect කියන්නේ ආරක්ෂා කරන්න කියන එක. protect the earth කියලා කියන්නේ මේ පොළොව ආරක්ෂා කරන්න කියන එක. මහා පොළොව ආරක්ෂා කරන්න කියන. save the world. save කියන්නේ ආරක්ෂා කරන්න කියන එක, බේර ගන්න ඒ වගේ. save the world කියන්නේ ලෝකය සුරකින්න කියන එක. දැන් අපි මේ විදිහට පොඩි sentence එකක් I ate a sandwich and an apple. I ate a sandwich. මම කෑවා sandwich එකකුයි and an apple. ඇපල් ගෙඩියකුයි කෑවා. රයිට්. ඒතකොට දැන් මේ දැන් කවුරුත් දන්නේ නැහැ මං කාපු සෑන්ඩ්විච් එකයි ඇපල් එකයි කවුරුත් දන්නේ නැහැ. ඒතකොට ඉතින් අපිට දාන්න තමයි වෙන්නේ. කියන එක and කියන්නේ කියන එකම තමයි. එතකොට දැන් ඇපල් ගෙඩියක් කියන එකයි සෑන්ඩ්විච් එකක් කියන එක. ඒතකොට දැන් ඊළඟ වාක්‍යය කියනවා the apple was good. the apple was good කියන්නේ ඇපල් ගෙඩිය හොඳයි. රයිට්. දැන් ඇපල් ගෙඩිය මොකද්ද කියන එක කවුරුත් දන්නවනේ. දැන් අපි කතා කරලා තියෙන්නේ. ඒතකොට ඉතින් the apple කියලා තමයි කියන්නේ. දැන් ආයෙ an apple කියන්නේ නැහැ. මොකද දැන් ඇපල් ගෙඩි කවුරුත් දන්නවනේ. කතා කරද්දී දැන් දන්න මොන ඇපල් ගෙඩිද කියලා. ඒතර ඉතින් the apple කියලා තමයි කියන්නේ. The apple was good but the sandwich wasn't good. නමුත් සෑන්ඩ්විච් එක හොඳ නැහැ. right. එතකොට දැන් the sandwich කියලා කියන්න පුළුවන්. මොකද එකපාරක් කියලා තියෙන්නේ. දැන් දන්නවා මොන සෑන්ඩ්විච් එකද. right. ඇපල් ගෙඩියක් දැන් කලින් කිව්වා. ඒතර මොන ඇපල් ගෙඩිද කියලාත් දන්නවා. ඒකින්ද මේ වගේ අවස්ථාවේ දැන් the apple කියලා කියන්න පුළුවන්. දැන් මම හිතුවා I met a man on the way. දැන් ඒ කියන්නේ I met a man කියන්නේ මට මිනිහෙක් හම්බ වුණා මේ මගදී. හරි. ගමනක් යන ගමන් හරි එන ගමන් හරි on the way කියන්නේ මගදී කියලා. ඒතර මිනිහෙක් හම්බ වුණා. ඒතර a man කියන එක තමයි දාන්නේ. හරි. දැන් the man talked with me. දැන් the man කියන මේ මිනිස්සයා මාත් එක්ක කතා කරා. ඒතකොට දැන් මේ මිනිස්සයානේ. එතකොට දැන් දන්නවනේ මොන මිනිස්සයාද කියලා. දැන් අපි කලින් sentence එක කියපු නිසා දැන් මෙතනදී කියන මිනිහව දාන්න. the man talked with me. එතකොට ඒක කියන්නේ මේ මිනිස්සයා මාත් එක්ක කතා කරා කියන එක. ඒතකොට ද දාන්න පුළුවන්. මොකද දැන් කලින් කියලා තියෙනවනේ මේ මිනිස්සයා ගැන. right. ඉතින් මම මේ සරලව කියලා දුන්නේ ද කියන එක පාවිච්චි කරන හැටි. මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක වීඩියෝ එකට ලයික් එකක් දාන්න, subscribe කරන්න channel එක. අනිත් අයට බලා ගන්න පුළුවන් වෙලේ share කරන්න. ඔයගොල්ලන්ට අදහසක් තියෙනවා නම් ප්‍රශ්නයක් කරේ අදහසක් කර තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒකත් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් thank you for watching this video. So see you in the next video.